නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාව 2026. දැනුමෙන් සහ ආකල්ප වලින් සන්නද්ධ දරුවෙකුට අනාගත ලෝකය ජය ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසාමයි නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාවේදී දරුවන්ගේ ශිෂ්‍යත්ව සිහිනය වගේම ඔවුන්ගේ ආකල්ප වර්ධනය කරන්නත් ජාතික රූපවාහිනිය සෑම මොහොතකම කටයුතු කරන්නේ. මේ වැඩ කටයුත්ත ලංකා පුරා ක්‍රියාත්මක කිරීමේදී අපේ අනුග්‍රාහක භවතුන් ලබා දෙන දායකත්වය අපට අමතක කරන්නට බැහැ. එහිදී අපේ ඉහළින්ම සිටින නාමයක් තමයි අපේ විජය නිවුස් පේපර් ආයතනය. ඔවුන් මේ දරුවන්ට ලබා දෙන සියලුම මුද්‍රණ කටයුතු සිදු කරලා දෙන්නේ ඔවුන්ගේ ඒ දායකත්වයත් සමගින්. මේ මොහොතේ මා සමග ඉන්නවා අපේ අශාන් මధుරංග මහත්මයා ඉන්නවා විජය නිවුස් පේපර් නියෝජනය කරමින්. දරුවෝ දහසක් අද මේ ශාලාව පිරී ඉතිරී ගොස් තියෙන්නේ. ආයතනයක් විදියට ජාතික නාලිකාවත් එක්ක එකතු වෙලා නැනමිහිර මේ දරුවන්ගේ වැඩසටහනට දායකත්වය ලබා දීම ගැන මොකද කියන්න තියෙන්නේ? ජාතික රූපවාහිනිය මගින් පවත්වනු ලබන නැනමිහිර වැඩසටහනේ ප්‍රධාන අනුග්‍රාහකයෙක් වීම අපිට ගෞරවයක්. ඒ වගේම අපේ ආයතනය මගින් නිපදවනු ලබන A4 A5 පොත් ටික අපි දරුවන්ට මේවා බෙදා දීලා තියෙනවා. විජය පත්තරය සමග තිබෙන සම්බන්ධය තව තවත් උසස් තත්ත්වයට කරමින් නවීන යන්ත්‍ර සූත්‍ර වලින් පොත්පත් රාශියක් අපි ළමයින්ට බෙදා දීලා තියෙනවා. Thank you. අනිවාර්යෙන්ම ඔවුන් දරුවන්ගේ අනාගතය වෙනුවෙන් ඒ වගේම දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් දැවැන්ත දායකත්වයක් ආයතනයක් විදිහට ලබා දෙනවා. ඉතින් ජාතික නාලිකාවත් එක්ක එකතු වෙලා මේ දරුවන්ගේ ශිෂ්‍යත්ව සිහිනය සැබෑ කරගන්නටත් ඔවුන්ගේ දායකත්වය ලබා දෙන මොහොතේ අපි සූදානම් ඉදිරියටත් මේ සම්මන්ත්‍රණය පිළිබඳ තොරතුරු වාර්තා කරන්නට. මහියංගනයේ පුරවරේ අපි ඉන්නේ අද දවසේදී ප්‍රාදේශීය ලේකම් කාර්යාලීය ශ්‍රවණාගාරයේ. නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාව 2026.